ආයුබෝවන් සබේ මාතුනි බොරුවේ චාරිත්‍රාමුනි ඔන්න එහෙනම් බොලා සාක්කි බෙරේ ගහලා ගනින් මල්ලි. මගේ පණ ගියාලා නලලත සිමලා හුරතල් වූ හැටි. මුන් ඕ දැනටමත් කොරාලා ඉවරයි. මාතර දිහා ඉඳලා බස් එකක් දාන් ආවේ කළුතරටත් එහා. මේ මුන් දෙකක් බන් දෙපන් දැන්වත්. කලබලේනේ කරන්නම් කරන්නම්. ලිදුකින් ඉනු මැන මනවතා මගේ පණත් නරගෙන ඔයා සතුටින් ඉනු මැන මගේ සමග ජීවිතේ පව ඉනතුරා. අච්චා මේක දික් කසාදයක් නෙමෙයි අඩේ කසාදයක්. හරි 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 මහත්තයා, මට තේරෙනවා කලබල වෙන්න එපා. මේවා වෙන පිළිවෙලක් තියෙනවානේ. මට ඒ විදිහට කරන් යන්න දෙන්න. ඕනේ මගුලක් උනාවේ මම යනවා යන්නට ලුණාවේ මන්නේ මගේ බුදු උනාවේ නන් ධම්මා මක බෑ උනාවේ. ඔබ මගේ හදවතේ පැරදුවා හදවත විවුර බව නංගලා හැබෑ කරන් එක් ප්‍රාර්ථනා රසත් කල්යාය යලි පැතුවා. මනමාල මහත්තයයි තමන්ගේ බුදු අතර අරන් බුදු මාරු කරගමු අපි. බුදු මාරු කරගත්තා නේද? ඔබේ අතගෙන පෙර සැදෑවට උයන් පෙරහින ආදරෙන් ගැයූ කුළුඳුල් ප්‍රේම ගීතය විරහ ගීයක් නොවේවා. යනවා නම් අනේ රත්තරන් යන තැනකට මාවත් අරන් හිඟා නොකා අපි පිඟානක් ගෙන ලුණුයි බතුයි හරි කමු ඉතින්. දේෝ ඒ ඔව් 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 ඔව්. මනමාල මහත්මියයි එකිනෙකාගේ දෑතින් අල්ලගත්තා නම් අපි දැන් මෙයාලගේ ප්‍රේම පුරාණයක් සිහි කරලා ලස්සන අෂ්ටක කවි දෙකක් බලමු. මොන්ටිසෝරියේ යාට හිටියේ එන්න අපි එක ළඟ තමයි දෙකේ පන්තියේ කක්කි කරගෙන ඇරියේ එක තමයි දහයේ පන්තියේ ලියුම දීලා ටොපිය කෑවෙත් එක තමයි මෙහෙව් දෙන්න වඳිනවා අද රැට ජිඟි ජිඟි ජිඟි. අම්මපා සුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත් පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වැරදිලාවත් වයසකක් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු ඕනේ මගුලක දිවුරනවා මම පෙව්වා තාමත් හොඳ බඩු. බ්‍රෑන්ඩ් නිව් මනමාලයෝ කියලා උඹලා අපිට ගෙනත් දීලා තියෙන්නේ. මේ ගැන අපි බඩු වන්න එනවා. මේ වගේ එහෙම කතා කරන්න එපා මහත්තයා හරිය. මේ උන් පොඩි කාලේ ඉඳන් නම්බුව තියලා හදාපු දරුවා. නම්බුව. අනේ මේ නම්බුව. මේක නෑ නම්බුව කියන්නේ. හරිය පලයන්ට යන්න. මම නම්බු දීලා කතා කරපන් වායේ හරිය. උන්ලා උඹට කාලා නැතුව ඇති. ඒක නෑ. ඒක කාලා නැතුව නෙමෙයි. උඹ තියෙන මනසරකම මේ පේන්නේ නැද්ද? නැද්ද කි. මේ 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 ඔය හිතනවා වගේ දෙයක් මෙතන නෑ හරිය. සංදීප කියන්නේ වැලි කැලිය කාලේ ඉඳන් මගේ කොල්ලගේ හොඳම යාළුවා. මගේ එකයි ඕන කරගන්න නෙමෙයි. මේ ඩෝනියන් දැන් කිල්ලකට වුණා මගේ එක. මගේ දුවට තව එක වචනයක් කිව්වොත් මේ සනුවරයෙන් පාවල දැනගනි. ආ පුළුවන් දෙයක් කරවන් වාහේ. මං තොන් දකුණේ මිනිහා හරිය. දැනගනි. යක්කල චුක්කා මගේ මල්ලියා. රෝමේෂ් මගේ අඩෝ යක්කල චුක්කා උඹ රෝමේෂ් අනා මොන සිප්පි කෑලි දයිසේ.